මේ සිංහල ටයිපින් නම් පුදුම අමාරුවක් තියෙන්නේ. මාර ගේමක් දෙන්න ඕන මේක ටයිපින් කරන්න මට නම් එපා වෙලා. අයියෝ මං කොහොමද දැන් මේ PDF එක සිංහලෙන් ටයිප් කරන්නේ? අනේ ඔයාට පුළුවන් ද මට ඉක්මනට සිංහල ටයිපින් කරන ඇප් එකක් හරි ටූල් එකක් හරි දන්නවනම් කියන්න. අයියෝ ඒක හරිම ලේසි වැඩක් නේ. කොහොමද ඒක ලේසි වෙන්නේ? මට සිංහල ටයිපින් හරි අමාරුයි. අනේ ඔයා කියන්නකෝ මට ඒ රහස. මම ඔයාට උදව් කරන්නම්. ඔයා KD Jayakody සර්ගේ singlish.lk එකට යන්නකෝ. ඒකෙන් පුළුවන් ඔයාට හරිම ලේසි විදිහට සිංහල ටයිපින් කරගන්න. ඒ විතරක් නෙමෙයි ඔයාගේ කාලෙත් ඉතුරුයි. අනේ ඔයාට පුළුවන් ද කොහොමද ඒකට ජොයින් වෙන්නේ කියලා කියන්න. අයියෝ ඒක හරිම ලේසි ළමයෝ. singlish.lk කියලා සර්ච් කරන්න, ඊට පස්සේ ඒකට ජොයින් වෙන්න, ඊට පස්සේ පේමන්ට් එක ඇඩ් කරලා ඔයාට තියෙන සිංහල ටයිපින් ටික කරගන්න. පේමන්ට් එකකුත් කරන්න තියෙනවත්. ලොකු ගාණක් යනවා ඇති. අයියෝ ඒක ගැන එච්චර හිතන්න එපා. ජයකොඩි සර් අවුරුද්දටම දැන් රුපියල් 500ක් විතරයි ගන්නෙ. ජයකොඩි සර්ගේ singlish.lk එක හින්දා මමත් ගොඩ ගියා. සිංහල නම් සිංග්ලිෂ් තමයි. ඕගොල්ලොත් ඉක්මනට singlish.lk එකට ජොයින් වෙන්න.